ආදරෙන් පිළිගන්නවා channel D YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම. ඉතින් මම කලින් වීඩියෝ එකක් කතා කළා Fiverr Promoted Gigs ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් බලමු Fiverr Promoted Gigs ගැන හැමදේම. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගොඩක් මගෙන් ඉල්ලලා තිබුණ වීඩියෝ එකක්. ඉතින් Facebook එකේ ගොඩක් කට්ටිය මැසේජ් දාලා තිබුණා Fiverr Promoted Gigs ගැන වීඩියෝ එකක් හදන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එක දැම්මා normally introduction එකක් විදිහට. ඉතින් මේ වීඩියෝ එක ගැන අපි හැම දෙයක්ම කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ channel D YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහාට ගිහලා subscribe කරන්න. එහාට තියෙන bell icon එක තිබුණොත් මම දාන videos notification එකක් විදිහට ගෙන්න ගන්නත් පුළුවන්. අපි මුලින්ම බලමු Fiverr එකේ promoted gigs කියන feature එක අපිට හම්බෙන්න නම් මොනවාද Fiverr එකෙන් අපෙන් ඉල්ලලා තියෙන requirements කියලා. ඉතින් පළවෙනි දේ තමයි අපි අනිවාර්යෙන් level 1 හරි level 2 හරි top rated seller කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් ඒ තුනෙන් එකක අපි ඉන්න ඕනේ. ඒ කියන්නේ අපි level 1 වලට වඩා උඩින් ඉන්න ඕනේ. මොකද level 1 තමයි මුලින් හම්බෙන්නේ. ඊට පස්සේ level 2 top rated. ඉතින් මේකෙන් level 1 වෙන්න ඕනේ. එහෙම නැත්නම් level 2 වෙන්න ඕනේ. top rated seller කෙනෙක්ට විතරයි මේ promoted gigs කියන feature එක හම්බෙන්නේ. ඉතින් දෙවෙනි requirement එක තමයි අපි අනිවාර්යෙන් අපේ public rating එක gigs වල rating එක නෙමෙයි public rating එක 4.7 වලට වඩා අනිවාර්යෙන් උඩින් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපේ public මම ඔයගලන්ට මේ ස්ක්‍රීන්ෂොට් එක දාලා තියෙන්නේ මේ තියෙන්නේ normal මගේ account එකක තියෙන public rating එක gig rating එක නෙමෙයි මෙතන public rating එක කියන්නේ වෙන එකක්. ඒ කියන්නේ gigs වල ratings එකතු වෙලා තමයි අපේ public rating එක හැදෙන්නේ. ඉතින් මේ public rating එක අපේ 4.7 වලට වඩා උඩින් තියෙන්න ඕනේ. ඉතින් ඊළඟ requirement එක තමයි අපේ මේ account එකට reviews 20ට වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් එහෙම reviews 20ට වඩා වැඩි accounts වලට විතරයි මේගොල්ලෝ promoted gigs කියන feature එක ලබා දීලා තියෙන්නේ. සමහර කට්ටිය ඉන්නවා level 1 ගිහිල්ලා තාම promoted gigs කියන එක හම්බෙලා නැති. ඉතින් මේගොල්ලෝ quality එකත් මේකෙන් බලාපොරොත්තු වෙනවා. මොකද negative reviews ගොඩක් තිබුණොත් මේගොල්ලෝ මේ තියෙන requirements ටික ඔක්කොම complete කරලා තිබුණත් promoted gigs හම්බෙන්නේ නැති අවස්ථා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ගේ gigs වල quality එකත් මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා සමහර කට්ටිය ඉන්නවා level 2 ගිහිල්ලා තාමත් promoted gigs enable වෙලා නැති කට්ටිය. ඉතින් quality එකත් මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඒක නිසා ඒ කොහොම වුණත් මම කලින් කියපු requirements තුනම අපි complete කරලා තියෙන්න ඕනේ. පළවෙනි එක තමයි අපි level 1 හෝ 2 එහෙම නැත්නම් top rated seller කෙනෙක් වෙන්න ඕනේ. දෙවෙනි එක තමයි අපේ public rating එක 4.7 වලට වඩා වැඩි වෙන්න ඕනේ. හෝ 4.7 වෙන්න ඕනේ. තුන්වෙනි එක තමයි අපේ account එකට 20 reviews වලට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙම නැත්නම් 20 reviews වලට වඩා තියෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට තියනවා නම් විතරයි මේගොල්ලෝ මේ feature එක අපිට දීලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරමු මොකද්ද මේ bid කියන්නේ කියලා. ඉතින් promoted gigs කියන එකට ඔයගොල්ලන්ට ගියොත් බලාගන්න පුළුවන් bid cap කියලා එකක් තියෙනවා. එහෙම නැත්නම් promoted gigs enable කරන තැන bid කියලා එකක් තියෙනවා. ගාණක් අපිට දාන්න තියෙනවා. ඉතින් Fiverr එකෙනුත් recommend කරනවා සමහර gigs වලට මේ ගාණ අනිවාර්යෙන් තියෙන්න ඕනේ කියලා. ඉතින් මේ bid කියන්නේ අපි කොච්චර ගාණක් Fiverr එකට pay කරන්න බලාපොරොත්තු වෙනවද මේ අපේ advertisement එක එහෙම නැත්නම් අපේ මේ promote වෙන gig එක user ඒ කියන්නේ Fiverr එකේ normal buyer කෙනෙක් ගිහිල්ලා click කරොත් කියලා. ඉතින් මේ bid කියන amount එක charge වෙන්නේ buyer කෙනෙක් ගිහිල්ලා ඒ advertisement එක එහෙම නැත්නම් අපේ gig එක උඩ click කරලා අපේ gig එක visit කළොත් විතරයි. ඉතින් ඔයගොල්ලන්ට මෙතන වැඩිපුර bid එකක් දැම්මොත් ඒගොල්ලෝ හොඳට promote වෙනවා gig එක. ඉතින් අපි ගෙවන ගානට තමයි Fiverr එකෙන් promotion එක run කරන්නේ. ඉතින් ඔයගලන්ට තව ප්‍රශ්නයක් ඇති ඇත්තටම අපේ මේ ප්‍රොමෝෂන් එක කොහෙද රන් වෙන්නේ කියලා. ඉතින් මේක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් විදිහට තමයි Fiverr එකේ රන් වෙන්නේ. ඒ කියන්නේ බයර් කෙනෙක් ගිහිල්ලා Fiverr search engine එකේ එහෙම නැත්නම් search bar එකේ ගිහිල්ලා යාට අවශ්‍ය service එක type කරලා හොයද්දි ඉතින් අපේ gig එක තමයි උඩින්ම පෙන්වන්නේ. ඒ කියන්නේ අපේ gig එක rank results වලින් උඩට දානවා Fiverr එකෙන්. එහෙම තමයි ඒගොල්ලෝ ප්‍රොමෝට් කරන්නේ අපේ gig එක. ඉතින් Fiverr එකට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ගැන විස්තරයක් ඒගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් ඊළඟ දේ තමයි ඇත්තටම අපි කොහොමද Fiverr එකට pay කරන්නේ මේ advertising එකට කියලා. ඕගලන්ගේ normal personal balance එක එහෙම නැත්නම් account balance එකෙන් Fiverr එක charge කරගන්නවා end of the month. ඒ කියන්නේ මාසේ අන්තිමට ඕගලන්ගේ normal balance එකක් තියෙනවා නම් ඒකෙන් charge කරගන්නවා. නැත්නම් ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ credit card එකක් හරි debit card එකක් හරි add කරලා මේකට Fiverr එකට pay කරන්න. ඉතින් ඒගොල්ලෝ end of the month එහෙම නැත්නම් මාසයක් ඉවරලා තමයි මේක charge එක අපෙන් අය කරගන්නේ. normally ඔයගලන්ගේ account එකේ ඒ කියන්නේ personal balance එකක් නැත්නම් ඒගොල්ලෝ අනිවාර්යෙන් කියනවා credit card එකක් හරි debit card එකක් හරි add කරන්න කියලා.
ඒක නිසා ඔගොල්ලන්ගේ පර්සනල් බැලන්ස් එකක් මම හිතන්නේ තියාගන්න එක හොඳයි. මොකද ඩොලර්ස් වලින් තියෙන හින්දා ඒගොල්ලෝ කපා ගන්න කිසිම සර්විස් ෆී එකක් නැහැ. අපි බිඩ් කරන ගානයි ඒගොල්ලෝ කැල්කියුලේට් කරලා මාසේ අන්තිමට දෙන ගාන විතරයි කපා ගන්නේ ඒගොල්ලෝ පේමන්ට් එක විදිහට. ඉතින් මම කියන්නේ අනිවාර්යෙන් පුළුවන් නම් තමන්ගේ පර්සනල් බැලන්ස් එක එහෙමත් නැත්නම් Fiverr එකේ බැලන්ස් එකක් ඉතුරු වෙලා තියෙනවා නම් මේක රන් කරන්න. නැත්නම් අපේ කාඩ් එකෙන් කපා ගද්දි ඩොලර් රේට් එක ප්‍රශ්න වෙනවා. ඉතින් එතන පොඩි පාඩුවක් වෙනවා. ඉතින් ඒ කොහොම වුණත් ඔයගලන්ට පුළුවන් මේ ෆීචර් එක යූස් කරලා බලන්න. ඇත්තටම මගෙත් මම ගිග්ස් හැම එකකටම වගේ යූස් කරලා තියෙනවා. ඉතින් හොඳ රිසල්ට්ස් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ කියන්න. කියන්නේ හොඳට රන් වෙලා තියෙන ඇඩ් එක. ඉතින් ඔයගලන්ට තව දෙයක් බලා ගන්න පුළුවන් මෙතන cost per click කියලා. එහෙම නැත්නම් CPC කියලා එකක් බලා ගන්න පුළුවන් Fiverr එකට ගියොත්. promoted gigs යටතේ තියෙනවා CPC bid කරන්න තියෙනවා. එතකොට impressions තියෙනවා. ඒ වගේ ටිකක් තියෙනවා. ඉතින් CPC කියන්නේ ඔයගලන්ට KTM කියනවා නම් average විසිටර්ස්ලා කොච්චර ගානක් මේකට ක්ලික් කරන්න Fiverr එකෙන් වියදම් කරලා තියෙනවද? ඒ කියන්නේ අපේ ගිග් එකේ හොඳ කන්ටෙන්ට් එකක් තියෙනවා නම් සාමාන්‍යයෙන් CPC එක ගොඩක් අඩුවෙන් තමයි charge වෙන්නේ. මම මේ ඔයගලන්ට දාලා තියෙන්නේ මගේ කොහොමද first month එක Fiverr promoted gigs යටතේ සිද්ධ වුණේ කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොච්චරක් impressions තියෙනවද, කොච්චරක් orders ඇවිල්ලා තියෙනවද, මම කොච්චරක් වියදම් කරලා තියෙනවද කියලා. ඉතින් දැනට නම් මට කිසිම එහෙම පාඩුවක් වෙලා නැහැ. ඒ කියන්නේ වියදම් කරන ගානට වඩා හම්බෙලා දෙන. ඉතින් ඔයගලන්ගේ ගිග් එකක් සෙල් වෙනවා නම් සාමාන්‍යයෙන් ඩොලර් 10ට වඩා වැඩි එහෙමත් නැත්නම් ඩොලර් 5 නැතුව ඊට වඩා වැඩියෙන් දාලා තියෙන ගිග් එකක් සෙල් වෙනවා නම් ඔයගලන්ට පුළුවන් සාමාන්‍යයෙන් බිඩ් රේට් එක වැඩි කරන්න. Fiverr එකකිනුත් රෙකමන්ඩ් කරනවා බිඩ් රේට් එකක්. ඒ කියන්නේ ඒගොල්ලෝ කැටගරිස් වලින් වෙන් කරලා හදලා තියෙනවා කොච්චරක් බිඩ් කරන්න ඕනේද, ඒගොල්ලෝ කොච්චරක් රෙකමන්ඩ් කරනවද මේ ගිග් එකට කියලා. ඉතින් ඕගලන්ට ඒකත් කන්සිඩර් කරන්න පුළුවන්. ඕගොල්ලෝ Fiverr එකේ ප්‍රොමෝටඩ් ගිග්ස් වලින් ගිග් එකක් රෑන්ක් කරනකොට. ඉතින් අපි ඉස්සරහා වීඩියෝස් වලින් මේ ගැන තවදුරටත් කතා කරමු කොහොමද මේ දේවල් කරගන්න කියලා. ඉතින් මමත් මගේ එක්ස්පීරියන්ස් ෂෙයා කරන්න ඔයගලන්ට මේ විදිහට වීඩියෝස් අරගෙන. ඉතින් ඔයගොල්ලෝ යටින් කමෙන්ට් කරන්න කොහොමද ඔයගලන්ගේ එක්ස්පීරියන්ස් එක. ඔයගොල්ලෝ දැනටමත් ප්‍රොමෝටඩ් ගිග්ස් යූස් කරනවද? එහෙම නැත්නම් කොහොමද ඔයගොල්ලෝ යූස් කරන්න බලාපොරොත්තු වෙනවද කියලා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයගලන්ට ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.